Classroom language. Stand up children, sit down children. Stand up children කියන්නේ ළමයි නැගිටින්න, sit down children කියන්නේ ළමයි ඉඳගන්න. Today we are going to sing a song. අද අපි ගීතයක් ගායනා කරන්නයි යන්නේ. Do you like? Are you ready? අපි do you like පාවිච්චි කරනවා දරුවෙක්ගෙන් එයා කැමති දෙයක් අහන්න. Do you like? ඔයා කැමතිද? Are you ready? ඔයා ලෑස්තිද? First, let's listen to the song. එකටම අපි සින්දුවට ඇහුම්කන් දෙමු. Now let's sing. Now take out your books. Now let's sing කියන්නේ දැන් අපි ගායනා කරමු. Now take out your books කියන්නේ දැන් ඔයාලගේ පොත් එළියට ගන්න. Turn to page 2. පිටු අංක දෙකට පෙරළ ගන්න. Look at this picture. බලන්න මේ පින්තූරය දිහා. What you can see in this picture? ඔයාට මොනවද මේ පින්තූරයේ පේන්න තියෙන්නේ? Listen and colour. ඇහුම්කන් දෙන්න පාට කරන්න. Listen and draw. ඇහුම්කන් දෙන්න අඳින්න. Take out your colour pencils and get ready. ඔයාලගේ පාට පැන්සල් එළියට අරගෙන සූදානම් වෙන්න. Let's make a circle. අපි රවුමක් හැදෙමු. Let's go out. අපි එළියට යමු. Let's go to the classroom. අපි පන්ති කාමරයට යමු. Let's get into groups. අපි කණ්ඩායම් වලට බෙදෙමු. Bring your books. ඔයාගේ පොත් ගේන්න. Stand up one behind the other. එක්කෙනා පිටුපස එක්කෙනා හිටගන්න.